පළමු කුමල් පෙරහැර වීදි සංචාරය කිරීමට නියමිත වෙන්නේ අගෝස්තු මාස දෙවන දින හවස 6:01ට පමණ යෙදෙන සුබ මොහොතේ වීදි සංචාරය කිරීම නියමිතයි අගෝස්තු මාස දෙවන දින සිට පුරා දින පහක් තුල අගෝස්තු මාස 6 වන දින දක්වා පුරා දින පහක් කුමල් පෙරහැර इन अनतुरु पासुदा उदासन यदन सुब मोहतें सिंह महादेवाल केंद्र करगान में दिये कापी में मंगल्य पवत्तन दिये कापी में मंगल्य हमार कोट नवत पेरहरिं पैमिन दिवा पेरहर पवत्वा गेवदी में मेवर पेरहर मंगल्य अवसान में मिट नियमिताई ඇසල පෙරහැර මංගල්‍ය ආරම්භ වීමත් සමග ජනතාව එක් රැස් වීම ඉහළ යන බැවින් කොවිඩ් රෝගය පැතිර යාම සම්බන්ධයෙන් විමසිලිමත් විය යුතු බව මහනුවර මහනගර සභාවේ ප්‍රධාන වෛද්‍ය නිලධාරී පසන් ජයසිංහ මහතා පවසනවා. වසර 3කට පස්සේ මේ සැරේ මහ ජනතාව සඳහා විවෘත වෙනවා මහනුවර ඇසල පෙරහැර. අපි දන්නවා මේ වෙනකොට කොවිඩ් වසංගත තත්ත්වයේ නව මූණවරකින් අපිට අත්දකින්න තියෙනවා. නමුත් මේ ඇසල පෙරහැර ක්‍රියාත්මක වෙන සමය තුල ඇසල පෙරහැර නැරඹීමට පැමිණෙන සදහා සියලු සෞඛ්‍ය ආරක්ෂිත විධිවිධානයන් නාගරික සෞඛ්‍ය දෙපාර්තමේන්තුව විසින් ක්‍රියාත්මක කරලා තියෙන්නේ පෙරහැර නැරඹෙන්න පැමිණෙන ඔබ සෑම සියලු දෙනාම අමු ආවරණයක් නිසි ලෙස පළඳි සිටීම ඔබගේ ආරක්ෂාව සඳහා හේතු වෙනවා ඊට අමතරව ඔබ මේ වෙනකොට කොවිඩ් ආරක්ෂිත එන්නත් මාත්‍රාවන් සියල්ල සම්පූර්ණ කොට ලබාගෙන නැත්නම් මහනුවර සහ පෙරාදෙණිය රෝහල් වලින් එන්නත් මාත්‍රාව ලබාගත හැකි මෙතර වර්තමාන කොරෝනා වෛරස තත්ත්වය සම්බන්ධයෙන් සෞඛ්‍ය අමාත්‍යාංශයේ නියෝජ්‍ය අධ්‍යක්ෂ ජෙනරාල් විශේෂඥ වෛද්‍ය හේමන්ත හේරත් මහතා මෙලෙස අදහස් පළ කළා. මේ වෙනකොට අපි දන්නවා කොවිඩ් 19 රෝගීන්ගේ යම් වැඩිවීමක් වාර්තා වෙනවා. මෙහිදී ඔමික්‍රෝන් ප්‍රභේදයේ උප ප්‍රභේද සම්බන්ධයෙන් කොහොමද මේවා හැසිරෙන්නේ කියලා ලංකාවේත් ප්‍රභේදය පැමිණීම සහ එහි පැතිරීම පිළිබඳව විවිධ සාකච්ඡා සිද්ධ වෙනවා. මොනම ආකාරයකින්වත් වෙනත් ප්‍රභේද වගේම මිසක් වෙනත් අමුතු හැසිරීමක් නැහැ. අවශ්‍ය වන්නේ සෞඛ්‍ය පුරුදු නිසි පරිදි පිළිපැදීම හරහා අපිට මේක වළක්වා ගන්න පුළුවන්. ඒ නිසා මේ සෞඛ්‍ය පුරුදු පරයමින් ඉදිරියට යන ප්‍රභේදයක් නෙවෙයි මේ අලුත් ප්‍රභේදය හෝ අලුත් උප ප්‍රභේදය. ඒ නිසා අපි නැවත නැවත අපේ ජනතාවගෙන් ඉල්ලා සිටින්නේ සෞඛ්‍ය පුරුදු නිසි පරිදි අනුගමනය කරන්න ඒක හරහා අපිට රෝගය වළක්වා ගන්න පුළුවන්.